Sinhala Geek show එකට එහෙම නැත්නම් Chanux bro YouTube channel එකට අදත් අපි Geek යාළුවෝ ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයාලට මතකනේ අපි මීට කලින් Google Home එක අරගෙන ආවිලා වීඩියෝස් කීපයක්ම අරගෙන ආවා. Google Home mini එක ගැනත් අපි මීට කලින් කතා කරා. ඒක ගැන බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් Chanux Google Home කියලා search එකක් දාලා සම්පූර්ණ වීඩියෝ එක බලන්න. අද අපි කතා කරන්න යන්නේ Google සමාගමට දෙවෙනි නොවෙන්න මේ වගේ ස්මාර්ට් ස්පීකර් එකක් නිර්මාණය කරන්න ස්මාර්ට් වයර්ලස් ස්පීකර් එකක් නිර්මාණය කරන්න ඔන්න Apple සමාගමත් කටයුතු කරලා තියෙනවා. ඉතින් මම සති කීපයක් වෙනවා මේක අරගෙන ඇවිල්ලා මම මේක පාවිච්චි කරලා ඔයාලට මගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න තමයි දැන් සූදානම් වෙන්නේ. ඉතින් ඔන්න Apple fans ලාට iPhone පාවිච්චි කරන අයට එහෙම නැත්නම් මේ Apple devices වලට ආදරය කරන අයට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් මුලින්ම අන්බොක්සින් එක අපිට සුපුරුදු විදියට මේ විදිය ලස්සනට කවර් කරලා තමයි මේක තියෙන්නේ. මේ පොලිතින් ටික අයින් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේ බොක්ස් එකේ එක පැත්තක Apple logo එකත් අනිත් පැත්තේ HomePod කියලා HomePod එකේ රූපයක් එක්කත් බලා ගන්න පුළුවන්. ඇත්තටම අපිට පුළුවන් මෙන්න මේ වගේ මේකේ බොක්ස් එක උඩට ගන්න. උඩට ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ තමයි අපේ Apple HomePod device එක බලා ගන්න පුළුවන් වෙන්නේ. වෙන මුකුත්ම දෙයක් නැහැ. Apple HomePod device එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක කලර්ස් දෙකක් තියෙනවා. සුදු පාට සහ කළු පාට. ඉතින් මම අරගෙන තියෙන්නේ කළු පාට කියලා ඔයාලට මේ වෙනකොටත් පේනවා ඇති. ඉතින් මේක අරන් අයින් කරගත්තට පස්සේ අපිට මේකේ paper works කීපයක් බලා ගන්න පුළුවන්. ඇත්තටම Apple stick එකකුත් මේක ඇතුලේ තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ සරල දේවල් කීපයක් තමයි අපිට HomePod එකක් මෙලදී ගන්නකොට හම්බෙන්නේ. ඉතින් මේ ස්පීකර් එකේ වෙන කිසිම දෙයක් අදාළ නැහැ. ස්පීකර් එක විතරයි බොක්ස් එකේ තියෙන්නේ. මම මේ බොක්ස් එකත් එක්ක එහෙම කරනකොට ඔයාලට පේන්නේ නැති මේක ගොඩක් බරින් තමයි මං ඉස්සුවේ. ඇත්තටම ආසන්න වශයෙන් කිලෝ 2.5ක් කිලෝ 3ක් විතර මේ HomePod එක බරින් නියුක්තයි. ඉතින් ඒ තරම් බරයි. මොකද මේක ගෙදර තියාන නිර්මාණය කරපු දෙයක් නේ. ඒ නිසා මේක මේ විදිහට බරින් නිර්මාණය කරලා තියෙනවා. අනිත් එක තමයි මේක ඇතුලේ තියෙන ස්පීකර් ස්ට්‍රක්චර් එකටත් යම්කිසි බලපෑමක් කරන්න මේ බර සහිතව මේගොල්ලෝ මේක නිර්මාණය කරලා ඇති. කොහොමද ඔයාලට පේනවා ඇති ගොඩක්ම ලස්සන ෆැබ්‍රික් එකක්. Apple ලගේ සුපිරි ෆිනිෂින් එක අපිට මේ HomePod එකෙත් ගොඩක් ලස්සනට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මේක වයර් එක කනෙක්ට් වෙලා තියෙන කොටස. මේකේ කිසිම පෝට් එකක් නැහැ. ඔයාලා දන්නවනේ ගොඩක් වෙලාවට ස්පීකර් එකක් ගත්තාම එක්ක පවර් පෝට් එකක්, USB පෝට් එකක්, මයික්‍රෝ USB පෝට් එකක්, එහෙම නැත්නම් 3.5 mm හෙඩ්ෆෝන් මොකක් හරි තියෙන්න ඕනේනේ. මේකේ ඔයාලට කිසිම පෝට් එකක් නැහැ. වයර් එක පවා මේකට ෆික්ස් කරලා තියෙන්නේ පර්මනන්ට්ලි. ඉතින් ඊළඟට ඔයා බලනවා ඇති කොහොමද එහෙනම් මේකෙන් අපි වැඩ කරන්නේ කියලා. මේක අපි කරන්ට් එකට ප්ලග් කරපු ගමන් ඔටෝමැටිකලි තමයි ඔන් වෙන්නේ. අතර මේ උඩ තියෙන්නේ පුංචි ඩිස්ප්ලේ එකක්. ඔයාලට පේනවා ඇති. මේකේ ගොඩක් ලස්සනට ෆෝන් එකේ ඩිස්ප්ලේ එක වගේ මේ කලර් වලින් යනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම වොලියුම් අඩු වැඩි කරන බටන්ස් දෙකකුත් තියෙනවා. ඉතින් ඔන්න ඔච්චරයි ගොඩක්ම සරල විදිහට තමයි Apple HomePod එක මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ ප්‍රමාණය ගැන සලකලා බලනකොට අපිට අනිවාර්යෙන් Google Home එකත් එක්ක කම්පෙයාර් කරලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති Google Home එකට වඩා ටිකක් මේක ලොකුයි. ඒ වගේම මේ තියෙන iPhone X එකත් එක්ක අපි බලනකොට මේක කොහොමද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඒ වගේම මම හිතන්නේ දැන් ඔයාලට මගේ අතේ මේක තියෙන නිසා මේක ගැන මේකේ size එක ගැන මේකේ ප්‍රමාණය ගැන මේකේ බර ගැන ඒ වගේම මේකේ පිටින් පේන appearance එක ගැන ඔයාලට idea එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ කොහෙවත් මට Apple logo එක නම් බලා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. මං හිතන්නේ ඔයාලට දැන් zoom shot එකක් බලා ගන්න පුළුවන්. මේකේ පහළ තමයි අපිට මේ විදිහට ගොඩක් ලස්සන Apple logo එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අතන මේක surface එකක් උඩ තිබ්බම ලිස්සලා නොයන විදිහට තමයි මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. කොහොම හරි Apple HomePod එකේ appearance එක තමයි ඕක. දැන් අපි මේක set up කරගමු. මම ඔයාලට කලින් කිව්වනේ මේකට කිසිම port එකකින් interface එකකින් මොකුත් සම්බන්ධ කරන්න පුළුවන් හැකියාව නැහැ. ඔයා ගාව තියෙන iPhone එක විතරයි මේකට connect කරන්න පුළුවන්. Android phone එකක් තියෙනවා නම් ඔයාලට තාමත් බෑ මේකත් එක්ක සම්බන්ධ කරන්න. ඔයාලට iPhone එක මේ විදිහට ලං කරපු ගමන් automatically HomePod එකක් මේ විදිහට display වෙනවා. ඉතින් ඊට පස්සේ අපි මේක enable කරාට පස්සේ ඔයාගේ iCloud එකත් එක්ක සම්පූර්ණයෙන්ම sync කරන්න පුළුවන් විදිහට තමයි මේ setup process එක යන්නේ. තප්පර කීපයක් ඇතුළත කිසිම වැඩි වැඩ මොකුත් නැතුව අපිට මේ Apple HomePod එක ඔයාගේ iPhone එකත් එක්ක connect කරලා sync කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් ඔන්න setup process එකෙන් පස්සේ ඔයාගේ iPhone එක පාවිච්චි කරලා Siri පාවිච්චි කරලා කරන්න පුළුවන් ගොඩක් වැඩ. ඔයාලට පුළුවන් දැන් Apple HomePod එක පාවිච්චි කරලා කරන්න. උදාහරණයක් විදිහට Hey Siri, what's the weather like? It's currently cloudy and 32 degrees in Western Province. Expect thunderstorms and cloudy skies starting in the morning with mixed conditions for the rest of the day. Hey Siri, Temperatures. play some music. Okay, I think you might enjoy starting with some David Guetta. Hey Siri, set max volume. Hey Siri, volume down.
Hey Siri, set volume 10%. මට මෙතනදී ඔයාලට කියන්න ඕනේ අපි මොකක් හරි කමාන්ඩ් එකක් දෙන්න නම් මෙයාට hey Siri කියලා කියන්න ඕනේ. ඉතින් එහෙම කියනකොට මේකේ volume maximum දාලා තිබුණත් අපිට ගොඩක් හයියෙන් කෑ ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි සාමාන්‍ය volume level එකකින් මේක කිව්වම මෙයාට අහගන්න පුළුවන් විදියට තමයි Apple HomePod එක නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තටම Google Home එකත් එක්ක අපි compare කරලා බලනකොට ඒක ගොඩක් හොඳ improvement එකක්. මොකද අපි ගෙදර ඈත ඉඳන් වුණත් අපි HomePod එකට මොකක් හරි අනක් දෙනවා නම් මොකක් හරි කරන්න කියලා කියනවා නම් මේක ඇතුලේ sounds කොයිතරම් loud තිබුණත් කොයිතරම් volume down එකේ තිබුණත් අපි කටහඬට ඇහුම්කන් දීලා ඒක process කරන්න පුළුවන් හැකියාව Apple HomePod එකට දැන් තියෙනවා. ඒ වගේම sounds ගැන කතා කරනකොට අපි අනිවාර්යෙන් කතා කරන්න ඕනේ මේක ඇතුලේ ගොඩක් ලොකු process එකක්, ගොඩක් ලොකු structure එකක් තියෙනවා. මේක ඇතුලේ A8 chip එක තියෙනවා මේකටම නිර්මාණය කරපු. ඉතින් ස්පීකර් එකකට වඩා ගොඩක් දේවල් කරන්න පුළුවන් හැකියාව මේකට තියෙනවා. ඇත්තටම මේ environment එකේ තියෙන දේවල් identify කරගෙන ඒවා process කරලා අපිට හරියට output එකක් දෙන්න පුළුවන් හැකියාව Apple HomePod එකට තියෙනවා. උදාහරණයක් විදිහට ඔයා මේ විදිහට device එක වගේ කාමරේ වගේ ගෙදර ඕනම තැනක තිබ්බොත් වටේට තියෙන්නේ මොනවද? බිත්ති තියෙන්නේ කොතනද? ඒ වගේම ඔයා ඉන්නේ කොතනද? මේ sounds හරියට ඇහෙන්න නම් ඔයාට එවන්න ඕනේ කොතනටද කියලා identify කරගන්න පුළුවන් හැකියාව මේ වෙනකොට Apple HomePod එකට තියෙනවා. ඉතින් අන්න ඒ නිසා තමයි මේක ඇතුළට මේ හොඳ chip එකක් දාලා ගොඩක් හොඳ processing power එකක් දීලා මේක ඇතුළට sensors කීපයක් දාලා හොඳ speaker system එකක් දාලා මේ විදිහට එවලා තියෙන්නේ. මේකේ main structure එක ගත්තොත් මේක මෙන්න මේ උඩ අතට තමයි අපිට main woofer එක දාලා තියෙන්නේ. ඒකෙන් තමයි bass quality එක එහෙම නැත්නම් loud speaker එකක් විදිහට ගොඩක් high-ෙන් ඇහෙන්නේ. ඉතින් ඒ නිසා අපිට එක පැත්තකට විතරක් නෙමෙයි වටේ ඉන්න ඕන කෙනෙකුට sounds හරියට අහන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි තවත් tweeters එහෙමත් නැත්නම් පුංචි speakers 6ක් මේක වටේට තියෙනවා. එතකොට අපිට 360 sounds experience එකක් ගන්න පුළුවන්. මේකේ වටේ ඔයා ඉන්නේ කොහෙද කියන එක අදාළ නැහැ. ගොඩක් හොඳට sounds quality එනවා. ඒ වගේම අර මම කලින් කියපු processor එක පාවිච්චි කරලා මේ පැත්තේ බිත්තියක් තිබුණොත් ඒ පැත්තේ sounds අඩු හෝ වැඩි කරලා මේ විදිහට ඉස්සරහා පැත්තට sounds හරි quality එකට එළියට දෙන්න පුළුවන් හැකියාව Apple HomePod එකට තියෙනවා. ඒ වගේම මේක ඇතුලේ built in microphone 6ක array එකක් තියෙනවා. ඉතින් අන්න ඒ නිසා තමයි මේකේ sounds quality එක වගේම අපි කතා කරන දේවල් ඇතුළට ගන්න පුළුවන් හැකියාවත් මේකට ඇවිල්ලා තියෙන්නේ. Hey Siri, read my last email. I wish I could, but I can't help with emails here. Hey Siri, what's the weather like? It's currently cloudy and 32 degrees in Western Province. Expect thunderstorms and cloudy skies starting in the morning with mixed conditions for the Hey rest Siri, of the day. read my last message. I found your most recent message from Chanux. Hello, Chanux. Would you like to reply? Yes. What do you want to say? Hello, who is this? Your reply to Chanux says, hello, who is this? Ready to send it? Send. I'll send your message. මම මෙතනදී ඔයාලට උදාහරණයක් විදිහට දැක්කුවේ මගේ iPhone එකට ආපු message එක මං කිව්වා HomePod එකට මගේ අන්තිම message එක කියවන්න කියලා. ඉතින් එතකොට මේ message එක කියවුවා විතරක් නෙමෙයි මොකද්ද reply එකක් විදිහට යවන්න ඕනේ කියලාත් මගෙන් ඇහුවා. ඉතින් මම phone එක අල්ලන්නේවත් නැතුව යවන්න ඕනේ reply එක යාට කිව්වම එයා ඒක send කරා. ඉතින් මේක මං උදාහරණයක් විදිහට ඔයාලට පෙන්නුවේ. අපි මොකක් හරි ගෙදර වැඩක් කර කර ඉන්නවා. game එකක් සෙල්ලම් කර කර ඉන්නවා. එතකොට අපිට කිසිම දෙයක් touch කරන්න ඕනේ නැහැ. voice command වලින් විතරක් අපිට හැම දෙයක්ම කරගන්න පුළුවන්. ඉතින් ඔයගේ Siri ගෙන් කරන්න පුළුවන් 140ක් 50ක් විතර මේ වෙනකොට අපිට මේ Apple HomePod එක පාවිච්චි කරලා කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයා දන්නවා home kit එකක්. එහෙම නැත්නම් smart home කියන එක දැන් ගොඩක් ජනප්‍රියයි. මේ device එකට connect කරන්න පුළුවන් smart home devices ගොඩක් තියෙනවා. උදාහරණයක් විදිහට smart bulb, smart light, smart plug වගේ AC machine එක ඕනම device එකක් smart විදිහට මේකට connect කරලා ඔයාලට පුළුවන් ඔයාගේ voice එකෙන් මේ දේවල් on කරන්න, මේ දේවල් off කරන්න, මේ දේවල් control කරන්න පුළුවන් විදිහට මේක පාවිච්චි කරන්න. ඉතින් ඉස්සරහට අපිට සින්දුවක් අහන්න ඕන නම්, news එකක් අහන්න ඕන නම්, ඒ වගේම අපේ TV එකේ මෙන්න මේ වීඩියෝ එක play කරන්න, අපේ මේ game එක මම ගෙදර එනකොට play කරන්න. මේ වගේ හැම දෙයක්ම අපිට මේ වගේ ස්මාර්ට් ස්පීකර් එකක් පාවිච්චි කරලා කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මේක මම දින කිහිපයක් පාවිච්චි කරලා මගේ තවත් Apple devices පාවිච්චි කරන යාළුවෙකුට දුන්නා. එයාගේ experience එකත් ඔයාලත් එක්ක මේ විදිහට share කරන්න කියලා. Chanux මේකේ මගේ personal view එක ඇවිල්ලා Apple ecosystem එකේ already ඉන්න කෙනෙක්ට මේක recommend කරන්න පුළුවන් device එකක්. already එයා iPhone එක පාවිච්චි කරනවා නම්, iPod එක පාවිච්චි කරනවා නම්, එහෙම නැත්නම් MacBook එකක් සහ මොනවාරි Apple device එකක්. හැබැයි මේකේ Apple ලගේ විදිහට iPhone එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒ වගේම Apple Music subscription එක තියෙන්න ඕනේ ඔයාලට. ඉතින් Apple Music තමයි ගොඩක් වෙලාවට මේකේ play කරන්න පුළුවන්. ඒ වගේම Siri support එක තියෙන්නේ Apple Music එක විතරයි. ඉතින් එහෙම බැලුවහම මම හිතන්නේ personally hardcore Apple fan කෙනෙක්ට මේක හොඳ product එකක්. හැබැයි ඔයා අලුතෙන් මේක ලොකු investment එකක් කරලා ගන්න යනවා නම් මම හිතන්නේ ඒක එච්චරම හොඳ දෙයක් නෙමෙයි. ඒ වගේම අනිත් third party music streaming services අපිට directly use කරන්නත් බැරි එකක්.
ලොකු disadvantage එක මේ product එකේ තියෙන. මොකද වෙන products සාමාන්‍ය airport එක වගේ වුණත් Android එකට connect කරන්න පුළුවන් අපිට. නමුත් මේක වෙන කිසිම device එකකට connect කරන්න බෑ. ඔයාගේ iPhone එක through Apple Music streaming වලට විතරක් තමයි ඔයාලට direct පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඉස්සරහට අපිට AirPlay 2 එකත් එක්ක multiple HomePods ඒවා පාවිච්චි කරන්න පුළුවන්කම ආවම මේක තව product එකක් වෙයි. right ඉතින් Bluetooth speaker එකක් විදිහට මේක use කරනවා නම් price factor පැත්තෙන් ගත්තත් සහ තියෙන services පැත්තෙන් ගත්තත් ඔයාට එච්චරම අර worth value for money කියන එක අපිට ගන්න අමාරුයි. ඉතින් ඔයා hardcore Apple fan කෙනෙක් නම් Apple ecosystem එකේ දැනටමත් ඉන්නවනම් එහෙම කෙනෙක්ට මේ product එක ඇත්තටම වටිනවා. මොකද Apple Music වලට subscription එකක් ගෙවන්න ඕනේ. ඒ වගේම third party services වල streaming කරන්න බෑ. AirPlay එක විතරයි වැඩ කරන්නේ. ඉතින් AirPlay වැඩ කරන්නේත් Apple devices එක විතරයි. ඉතින් එහෙම තැනකදී ඔයා Bluetooth speaker එකක් මේ HomePod එකෙන් replace කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒක එච්චරම හොඳ idea එකක් නෙමෙයි නෑ මගේ අදහස. කොහොමද අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ මේකේ sounds quality එක ගොඩක් perfect. ඒ වගේම මේකේ speaker structure ගැනත් අපි කතා කරානේ. ඒ නිසා හොඳට bass quality එක ඒ වගේම sound වල හැම detail එකක්ම අපිට ගොඩක් හොඳට අහන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම අපි මොනවා හරි කිව්වමත් ඒකත් ගොඩක් හොඳට මේක ඇතුළට අහන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම loud speaker එකක් විදියට ඔයාලට ගොඩක් high end sounds අහන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේක පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ Apple device එකක් එක්ක විතරයි. ඉතින් Apple fans ලට විතරයි මේ device එකෙන් ප්‍රයෝජන ගන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙන්නේ. ඉතින් ඇත්තටම ශ්‍රී ලංකාවේ මේ වගේ device එකක් මම ගොඩක්ම හෙව්වා මිලදී ගන්න. අවසානට තමයි මම සෙල්ටොනික් ආයතනයට කියලා මේක ශ්‍රී ලංකාවට ගෙන්න ගත්තේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ෆෝන් නම්බර් එකට කෝල් එකක් දීලා අවශ්‍ය නම් මේ device එක ගැන විස්තර අහලා දැනගන්න. එහෙම නැත්නම් මේකේ මිල ගණන් වගේ දේවල් දැනගන්න. ඉතින් ඔයා මොනවද මේ Apple HomePod එක ගැන හිතන්නේ? මම මේ ගැන දැන් දැනගන්න ඕන හැම දෙයක්ම වගේ ඔයාලට අරගෙන ආවා. තව මොකක් හරි වීඩියෝ එකක් මේක පාවිච්චි කරලා කරන්න ඕනේද කියලාත් ඔයාලට හිතෙනවා නම් උදාහරණයක් විදියට HomePod එක පාවිච්චි කරලා අහන්න පුළුවන් හොඳම ප්‍රශ්න මොනවද? මේක අපේ අනිත් smart devices වලට කනෙක්ට් කරලා පස්සේ මේක කොහොමද වැඩ කරන්නේ? ඒ වගේම අපේ ස්මාර්ට් ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරලා පස්සේ මොනවද කරන්න පුළුවන් හොඳම දේවල් වගේ වීඩියෝස් කීපයකුත් මම ඉස්සරහට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඔයාගේ යාළුවන්ට මේක ගැන දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් මම ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ. ඔයාලට පුළුවන් YouTube එකට ගිහලා Chanux bro කියලා search කරලා මගේ වීඩියෝස් ටික ඔක්කොම බලන්න. පල්ලා තියෙන රතු පාට subscribe button එක click කරොත් විතරයි මගේ වීඩියෝස් upload කරාම ඔයාලට notification එකක් එන්නේ. මේ තියෙන social media මාව like කරන්න follow කරන්න සිංහලෙන්ම tech education update ඔයා ගාවට ගෙන්න ගන්න. අද සිංහල Geek show එකත් එක්ක තුනට ඔයාලට ගොඩක් ස්තුතියි ගල් සිංහල Geek show එකෙන් අලුත් දේවල් ගොඩක් අරන් ඉක්මනට හම්බෙමු. Hey Siri, play some music. Sure. Let's kick things off with Want You Back by 5 Seconds of Summer.